නොමිලේ ලැබුණු කෝක් බෝතලේ රහස. යුනිවර්සිටි එකේ පළවෙනි දවස කවුරුත් අඳුරන්නේ නැතුව තනි වෙලා ඉන්න වෙලාවක ඉස්සරහා තියෙන ශීතකරණයක නොමිලේ කොකා කෝලා බෝතල් තියෙනවා දැක්කොත් මොකද හිතෙන්නේ ඔබට? අද මම පෙන්වන්න යන්නේ කොකා කෝලා සමාගම කරපු හරිම අපූර්ව අත්හදා බැලීමක් ගැන. ඔවුන් විශ්වවිද්‍යාල පරිසරයේ එලි මහන්නේ ශීතකරණයක් තැබුවා. ඒකේ ඕනම කෙනෙකුට ගන්න පුළුවන් විදිහට කොකා කෝලා බෝතල් පුරවලා තිබුණා. ඒ හැම එකම නොමිලේ තමයි. හැබැයි මේකේ පුංචි රහසක් තිබුණා. නොමිලේ ලැබුණට මොකද මේ බෝතලය තනියම අරින්න කාටවත් බෑ. හේතුව තමයි මෙහි මූඩය නිර්මාණය කරලා තිබුණේ තවත් කෙනෙක්ගේ බෝතලයක් එක්ක සම්බන්ධ කළොත් විතරක් ඇරෙන විදිහට. ඒ කියන්නේ ඔයාට මේ බීම එක බොන්න නම් අනිවාර්යයෙන් තව කෙනෙක් මුණ ගැහෙන්නම වෙනවා. ඒ කියන්නේ ඒ වගේම බෝතලයක් තියෙන කෙනෙක්ව මුණ ගැහෙන්න වෙනවා. ශීතකරණයෙන් බෝතලේ ගත්තට පස්සේ හැමෝම තව කෙනෙක් හොයාගෙන ගියා. ඒ හරහා නන්නාඳුනන දෙන්නෙක් අතර කතා බහක් ඇති වුණා. හිනා වෙන්න අවස්ථාවක් ලැබුණා. තනිකම මකාගෙන යාළුවෝ වෙන්න මේ හොඳ අයිස් බ්‍රේකර් එකක් වුණා. කොකා කෝලා මේ ශීතකරණයේ තිබ්බේ නිකම්ම බෙදන්න නෙමෙයි. මිනිසුන් එකිනෙකාට සම්බන්ධ කරන්නයි. මේ වගේ ලස්සන අදහස ගැන ඔයාලට මොකද හිතෙන්නේ? මට කමෙන්ට් එකක් කරන්න.